ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක් බයි කසුන් YouTube channel එකට. අද මම කතා කරන්න හදන්නේ WhatsApp ගැන. WhatsApp වල මොනවද තියෙන රහස් කියලා. ඉතින් WhatsApp කියන්නේ ඔයාලා හැමෝම use කරන, ඒ කියන්නේ document share කරන්න, ඒ වගේම video share කරන්න, ඒ වගේම photos share කරන්න, message කරන්න use කරන platform එකක් වෙලා තියෙනවා. අපි හැමෝම ලොකු පොඩි හැමෝම දැන් මේ WhatsApp කියන එක ගැන දන්නවා. ඉතින් ඇත්තටම WhatsApp ගැන තමයි මම අද කතා කරන්නේ. WhatsApp වල මොනවද තියෙන කරන්න පුළුවන් පොඩි රහස් tricks, ඒ වගේම මොනවද තියෙන features, WhatsApp වල තියෙන features කියලා. මේක තමයි මගේ අලුත්ම segment එක, app secret. ඉතින් මම මේකේ කියන්නේ Android ඒ වගේම iOS app ගැන කතා කරනවා, මොනවද ඒකේ තියෙන විශේෂාංග, ඒ වගේම මොනවද ඒකේ තියෙන secret, ඒ වගේ apps ගැන කතා කරන්න හදපු segment එක තමයි app secret කියන්නේ. එකතු වෙන මේ segment එකත් එක්ක ටෙක් බයි කසුන් YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් ඔයා මේ channel එකට එන්න අදම නම් ඔයාලට පුළුවන් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා මාව subscribe කරන්න. ඒ වගේම තියෙන bell icon එක click කරලා ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් upload කර ගමන්ම notification එකෙන් දැනගන්න. WhatsApp ගැන ඔයාලා දන්න. හැබැයි WhatsApp history එක 2009 තමයි WhatsApp ආරම්භ වෙන්නේ. මේ වගේම Jancom කියන මෙන්න මේ දෙන්න එකතු වෙලා, ඒ කියන්නේ මේ දෙන්න Yahoo වල software engineer, කියන්නේ Yahoo ඔයාලා දන්නවා Yahoo search engine එකේ. ඉතින් ඒකේ වැඩ කරපු software engineersලා දෙන්නේ. මෙන්න මේ දෙන්න එකතු වෙලා මෙන්න මේ WhatsApp කියන messaging platform එකක් හදනවා. ඉතින් ඒක හදලා ඊට පස්සේ ඒක හෙමින් දියුණුවනවා. 2009 මෙහෙම හදපු මෙන්න මේ platform එක 2004 වෙනකොට Facebook ලත් එක්ක එකතු වෙනවා. ඒ කියන්නේ Facebook ලා ගන්නවා. ඉතින් දැන් අපිට තියෙන අලුත් දැන් නවතම තියෙන WhatsApp එක ඇත්තටම Facebook වලට තමයි අයිතිය තියෙන්නේ. ඉතින් මෙන්න මේ Facebook ලා develop කරන WhatsApp එක ගැන තමයි අද අපි කතා කරන්නේ. මොනවද මේකේ තියෙන features කියලා. හරි. අපි යමු වීඩියෝ එකට. WhatsApp use කරන ඔයාලට යන ප්‍රශ්නයක් තමයි storage. මම පළවෙනිටම තියා දෙන්නේ optimize කරගන්න කොහොමද ඔයාලගේ storage එක කියලා. ඉස්සරම settings වලට යන්න පුළුවන්. පහළම තියෙන settings, ඊට පස්සේ storage and data, ඒ වගේම manage storage කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ message list එක. recent chat කරලා තියෙන message list එක වගේම ඒකට use කරලා තියෙන storage එක, ඔයාගේ capacity කොච්චර use කරලා තියෙනවද කියලා දකුණු පැත්තෙන් බලා ගන්න පුළුවන් නම් list එකත් එක්කම. right එකේ settings වලට යන්න ඕනේ. settings වලට ගිහින් storage වලට යන්න ඕනේ. storage වලට ගියාට පස්සේ ඔයාලට තියෙනවා manage your storage කියලා. ඉතින් අන්න එතනදී ඔයාලට පෙන්නනවා ඔයාගේ recent chat කරපු කට්ටිය වගේම වැඩිපුරම ඔයාගේ chat එකේ memory use කරපු කට්ටිය, storage එක use කරපු කට්ටිය. මෙතන බලා ගන්න පුළුවන් total memory එක. ඒ වගේම මේ දකුණු පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක පුද්ගලයාට අදාළව ඔයාලට storage use කරලා. ඉතින් ඔයාලට ඒ පුද්ගලයා click කරලා ඇතුළට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් select all කියන එක. මේ තියෙන chats ඒ වගේම documents වැඩක් නැත්නම් ඔයාලට පුළුවන් select all කියලා click කරලා ඔක්කොම delete කරලා දාන්න. එන message එකට එවෙලම reply කරන්න බැරි නම් ඔන්න ඔයාලට මේ option එක නිසා පුළුවන් එන message එකක් බලලා ඔයාලට බැලුවේ නැහැ විදිහටම තියන්න. ඉතින් ඔන්න කරන්න තියෙන්නේ message එකට tap කරන් ඉන්න. tap කරන් ඊට පස්සේ ඔයාලට මෙන්න එකක් එනවා. ඒක තමයි mark as unread කියලා. ඉතින් අන්න මේ mark as unread කියන එක කරලා පස්සේ ඔයාලට පුළුවන් මේ message එක බැලුවේ නැති විදිහට ඒක mark as unread විදිහටම තියන්න. දැන් මම කතා කරන්න යන disappearing messages. ඒ කියන්නේ ඔයාලට පුළුවන් වෙනවා ඔයාලට secret එක රහස බව ආරක්ෂා කරගන්න දවස් 7ක් ඇතුළත ඔයාලට එන messages ඔයාලට එන messages auto delete වෙන එහෙම නැත්නම් auto remove වෙන settings හදන්න. ඉතින් එතකොට ඔයාලට කිසිම බය වෙන දෙයක් නැහැ. මොකද ඔයාලට එන messages ඒ ඔක්කොම දවස් 7ක් ඇතුළත ඔක්කොම auto delete වෙනවා. ඔයාලට බලන්න පුළුවන් මේ වීඩියෝ එකේ ඒක ගැන තමයි කියන්නේ. මේක තමයි official මෙයාලා WhatsApp ලා මේක release කරපු වීඩියෝ එක. ඔයාලට මේක බලන්න පුළුවන්.
ෆීචර් ඔන් කරන්න තියෙන අදාළ පුද්ගලයාගේ ප්‍රොෆයිල් එකට ගිහිල්ලා disappear messaging option එක select කරලා ඒක ඔන් කරන එක විතරයි. ඔයාලට එතකොට අනිවාර්යෙන් දවස් 7ක් ඇතුළත ඔයාගේ contents ඒ කරපු contents delete වෙනවා. කොහොමද අපි වෙනස් text format use කරන්න කියලා ඉතින් ඔයාලට දෙනවා කමෙන්ට් එකක් type කරලා ඒක උඩ select කරලා tab කරන් ඊට පස්සේ ඔයාලට pop up menu එකක් එනවා. ඒකෙන් ඔයාලට පුළුවන් select කරන්න. ඒ කියන්නේ මෙන්න මේ bold කියන bold ඒ වගේම underline කියන තියෙන icon දෙකත් එක්ක තියෙන menu එක. ඉතින් ඒකේදී ඔයාලට බලා ගන්න පුළුවන් ඒක තියෙනවා bold කරන්න නම් bold කරන්න, click කරන්න නම් click කරන්න පුළුවන්, underline කරන්න අනේ options ඔක්කොම ඒකේදී ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා දැනගන්න ඕනේ WhatsApp backup. ඉතින් ඔයාලට පුළුවන් settings icon එක උඩ click කරලා backup කියන එක chat backup කියන එකට යන්න. ඊට පස්සේ පුළුවන් අවසානට backup කරපු දවස ඒ වගේම ඒකේ storage එක ඔයාලට පහලින් බලා ගන්න පුළුවන් auto backup කියන option එක. ඒක ඔයාලට monthly weekly වගේම daily backup දෙන්න පුළුවන්. ඒ වගේම backup now කියන option එක ඔයාලට පුළුවන්. මම setup කරලා තියෙනවා අප්ලෝඩ් වෙන වාට පුළුවන් වාගේ Google Drive එකේ මම cloud එක ඕනම තැනකට අප්ලෝඩ් කරන විදිහට මේක settings හදාගන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලා WhatsApp ගැන ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් තවත් මේ වගේ එපිසෝඩ් app secret වලින් ඉස්සරහට අරන් එනවා. අමතක කරන්න එපා මාව subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා ඔයාලට පුළුවන් මගේ notification එකක් ආපු ගමන්ම දැනගන්න. ඉතින් වීඩියෝ එකකින් අපි හමු වෙමු.